වාහනයක් පදවන ගමන් දුරකථනය භාවිතා කිරීම කියන්නේ රියදුරාට වගේම පාර යන හැම කෙනාටම අනුතුරුදායක දෙයක්. හැබැයි ඩ්‍රයිවිං ඇන්ඩ් කමියුනිකේෂන් එකට එකතු කරන ක්‍රමයක් හොයාගත්තොත් අන්න ඒ වැඩේ තවත් හොඳයි. Samsung Digital Cockpit කියන මේ concept එක ඒක ඇත්තක් කරන්න Samsung සමාගම දරන උත්සාහයක් විතරයි. 2018 හඳුන්වා දෙන මේ වාහනේ ක්‍රමයෙන් දියුණුවෙන් පවතිනවා. ඒ තුළ තිබෙන අඟල් 49ක LED screen එක සහ sound system එක මගින්ට අපූර්ව entertainment experience එකක් ලබා දෙන්නයි ඔවුන් කටයුතු කරන්නේ. Mercedes කියන්නේ ලෝකේ කවුරු අතරත් ජනප්‍රිය මෝටර රථ සන්නාමයක්. ඇවට කියන්නේ කාලයක් තිස්සේ බොහෝ දෙනෙක් අතර ජනප්‍රිය චිත්‍රපටයක්. Mercedes විසෙන් ඇවට කියන්නේ හරියටම පැන්ඩෝරා ග්‍රහලෝකයේ වෙනුවෙන් නිෂ්පාදනය වුණ මෝටර රථයක්. මේකේ පෙනුම තමයි ඒකට තියෙන සුවිශේෂීම ලක්ෂණය. ඒකට තියෙන්නේ ඉක්මනින්ම සිත්ද ගන්න සුළු පෙනුම. ඊට භාවිත වෙන්නේ කිලෝවොට් 350ක එන්ජින් එකක්. එන්ජින් 4ක් තියෙන හින්දා Mercedes සමාගම කියන විදිහට අවස්ථානුකූලව රෝද 4 වෙනම එන්ජින් 4 මගින් පාලනය කිරීමට හැකියාව මේ රථයට පවතිනවා. කොහොම නමුත් කාලයත් එක්ක තමයි අපිට කියන්න වෙන්නේ මේ අපූර්ව වාහනය සැබෑවක් වෙනවද නැද්ද කියලා. Elevated bus කියන මේ concept එක මුලින්ම ඉදිරිපත් කරන්නේ ඇමරිකානු ගෘහශිල්පීන් දෙදෙනෙක්. ඒ 1969 වර්ෂයේදී. නමුත් 2010 වෙනකම් මේක ක්‍රියාවට නැංවෙන්නේ නැහැ. මේක මුලින්ම නිර්මාණය කරන්න යොමු වෙන්නේ චීනය. මේක ගමන් කරන්නේ ට්‍රැක් එකක. ඒකේ විශේෂත්වය තමයි ඒකට පාරේ ගමන් කරන අනෙක් වාහන සහ පදිකයන්ට ඉහළින් ගමන් කරන්න හැකිවීම. දෙපසින් පමණක් ට්‍රැක් එකට සම්බන්ධ වෙන අතරම අඩි 15ක් එසවෙලයි තියෙන්නේ. මේකට පැයට සැතපුම් 27ක සුපිරි වේගයක් පවතිනවා. මේ තුළ මගින් 300කට එකවර ගමන් කළ හැකි. මේක අධික වාහන තදබදයක් සහිත නගරවල මගින්ගේ කාල වේලාව ඉතුරු කරමින් පොදු ප්‍රවාහන සේවාවක් පවත්වාගෙන යන අපූර්ව සංකල්පයක්. ඇත්තට මේක මෝටර් සයිකල් එකක්. හැබැයි සාමාන්‍ය මෝටර් සයිකල් එකක් නෙමෙයි, ටිකක් අමුතු එකක්. TMC DUMONT කියන මේ අමුතු වාහනේ නිර්මාණය කරන්නේ ටාර්සෝ මගිසුසේ. ඔහු ඉන්නේ බ්‍රසීලයේ. පාරේදී යම්කිසි කෙනෙක් මේක දැක්කොත් නැවත වතාවක් හැරිලා බලන විදිහේ වාහනයක් මේක. මේ මෝටර් බයික් එකට මේ විදිහේ සුවිශේෂීභාවයක් එක් කරන්න ප්‍රධානතම හේතුව වෙලා තියෙන්නේ ඒකේ එන්ජින් එක. ඒක ගුවන් යානා එන්ජින් එකක්. අනෙක් සුවිශේෂීම කෑල්ල තමයි ඒකේ රෝද. බැලුව බැලමට කාගෙත් අවධානය දිනාගන්නෙත් ඒ රෝදම. ඒ වංගල් 36ක විශාලත්වයක් සහිත තරමක් ලොකු රෝද යුගලක්. මේ වාහනේ නම් තවමත් පවතින්නේ පර්යේෂණ මට්ටමේ. ඒ වුණත් මාගේ සමත් වෙනවා 2018 ඩේටෝනා බයික් වීක් එකේදී ඔහුගේ මේ අලුත්ම නිෂ්පාදනය වෙනුවෙන් ඇගයීමක් පවා ලබා ගන්න. මේක නිර්මාණය කරන්නේ ගුරුත්වාකර්ෂණ නියමයන්ට සහ භෞතික විද්‍යාවට චැලෙන්ජ් එකක් කරන්න. මේකට භාවිතා වෙන්නේ අශ්ව බල 770ක මසරාටි එන්ජිමක්. කෙටියෙන්ම කිව්වොත් මේක පියාඹන යතුරුපැදියක්. ස්විච් එකක් භාවිතයෙන් සාමාන්‍ය යතුරුපැදියක ආකාරයට තියෙන රෝද තිරස් පිහිටුමකට ගේන්න මේකට පුළුවන්. තප්පර 60ක් ඇතුළත ඔබට පුළුවන් පොළොවෙන් ඉහළට එසවෙන්න. ප්‍රබල එන්ජින් භාවිත වුණත් පුදුම සහගත කාරණය තමයි මේකේ බර රාත්තල් 308ක් තරම් කුඩා ගයක්. විනාඩි 10ක් ගුවනේ රැඳී ඉන්න මේකට පුළුවන්. මේක ඒ තරම්ම ආරක්ෂාකාරී රථයක් වගේ නොපෙනුනාට මේකට භාවිතා වෙන ජෙට් කැට් ටර්බයින් 4ම නිෂ්පාදනය කරන්නේ NASA ආයතනයේ X506 පර්යේෂණ ගුවන් යානය නිපදවන්න සහභාගී වූ පිරිසමයි. අනිත් කාරණාව තමයි දැනට මේ රථයට ඉහළට එසවෙන්න පුළුවන් වෙන්නේ මීටරයක පමණ උසක් පමණයි. ඒ නිසා අපිට ආරක්ෂාව ගැන ලොකුවට වද වෙන්න දෙයක් නැහැ.